ඔයාලට කොහොමද? අදත් ඉතින් මම ඔයාලට ලස්සන වීඩියෝ එකක් අරන් ආවා. ඉතින් යාළුවනේ අද කරන්නේ කෙලින්ම Facebook එකට යන එකයි. ඉතින් යාළුවනේ අපි වැඩ දානවා වගේම තමයි හිනා වෙන්නත් ඕන, විනෝද වෙන්නත් ඕන. ඉතින් යාළුවනේ අපි වැඩි වෙලා ගන්න නැතුව අපේ Facebook එකට යමුද? ඉතින් යාළුවනේ අපි වැඩි වෙලා ගන්න නැතුව හිනා වෙන්න අපි Facebook එකට යමු. ඔන්න ගයිස්, ඉතින් අපි ආවා Facebook එකට යන්න. ඉතින් යාළුවනේ වැඩි වෙලා ගන්න නැතුව Facebook එකට ඉක්මනටම යන්. ඔන්න ඉතින් යාළුවනේ Facebook කියන එකේ තේරුම ඔයාලා දන්නවද? ඒ වුණාට මම දන්නවා, ඔයාලා දන්නේ නෑ. ඒ මම දන්නවා, මම දන්නවා. ඉතින් යාළුවනේ Facebook කියන්නේ මුහුණු පොතට. ෆේස් කියන්නේ මුහුණට, බුක් කියන්නේ පොතට. ඉතින් අපි යන් මුහුණු පොතට. ඉතින් යාළුවනේ අපි දැන් ආවා මුහුණු පොත වෙතට. ඉතින් යාළුවනේ අපි එකටම සර්ච් බාර් එකට ගිහිල්ලා සර්ච් කරමු හිනා කලමැරෙන්න යන video. It's funny video. Nice, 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 nice. අපි දැන් බලමු හොඳ වීඩියෝ එකක්. අම්මී මේ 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 අංකල් නම් පාරා. বাবা সামনে কুদো না গাড়ি কিনে দাও, নাহলে ঘুরবো না কিনে দাও মনে লাড্ডু পড়ে মরবো। বাইক কিনলে এমনি মরবি, তুই ভালো, তুই ওখান থেকে লাফ দে মর। শালার হুমকি দিয়ে লাভ নেই, কিছু কিনে দেবে না, একটু তো সাইকেলে ঘুরবো না মানে। বাবা সামনে কুদো। ඕ නයිස් නයිස් යාළුවනේ, ඔයාලා එයාගේ නම දන්න නම් කමෙන්ට් එකක් දාගෙන යන්න හරිද? ඔයාලට හිනා ගියා නම් ඒකටත් කමෙන්ට් එකක් දාලා ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් now කරන්න. ඉතින් යාළුවනේ තව එකක් බලමු. ඕ හොඳ එකක්, හොඳ එකක්, හොඳ එකක් බලමු. අබෝ ශම ශම ශම. වැඩි වැඩි කරන්න එකක්. Oh my God. Oh. Wow. Oh. අප්පත්. ඔක්කොම චකල් බාස් වුණා. අපරාධ. Oh. ले भाई दीपक। Oh. पता नहीं किस बहनचोद की नजर लग गई भाई। इसका मेरा निके। Okay, let's go. ඈ? යාළුවෝ හිනා ගියා නම් කමෙන්ට් කරලා ලයික් කරන්න. ඉතින් අපි දැන් හිනා වුණා වගේ සෑඩ් එකක් බලමුද? අපි ගමු සෑඩ් වීඩියෝ TikTok. Sad video TikTok, sad video TikTok. කැමති අය අත උස්සන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. බලමු සින්දුවක් තියෙනවද? दिल रख दिया मैंने तेरा नाम दिल रख दिया, धड़केगा तू मैंने तेरा नाम दिल। හරිම සෑඩ් සෝන් එකක් ඉතින් යාළුවනේ. අප්පච්චි සති සති. කොහොමද ඒක? බලමු මේක. මාරු සිංගර් නේ යාළුවනේ ඒක. ඔව් බේතා හේ පුතා හේ ගන්න.. ඔන්න යාළුවනේ මෙන්න හරි ඉතින් යාළුවනේ තවත් බලමු මේකේ. চিকেন গ্রিল আর দুইটা নান। ভাই আমরা তো শুধু রুটি আর ডাল ভাজি চাইছিলাম। ভাই আমরা তো এই পোড়া মুরগির অর্ডার করি নাই। আল্লাহ কত বড় একটা পোড়া মুরগি, ইস আমি যদি একটা খেতে পারতাম। ভাই আপনি এই পোড়া মুরগিটা নিয়ে যান আর এই রুটি দুইটা রাইখা যান, আর আমাদের একটু ডাল ভাজি দেন। ভাই আপনারা চিকেন গ্রিল অর্ডার করেন নাই তাতে কি হয়েছে, আমি আপনাদেরকে দিচ্ছি, আপনারা খেয়ে নেন। বাবা আঙ্কেল যেহেতু এত করে কইতাছে চলো না আমরা এগুলো খেয়ে নি। কি করছ রে মা, তুই তো জানিস আমার কাছে এতগুলো টাকা নেই। বাবা খাওয়াও না পোড়া মুরগিটা, জীবনেও তো কোনো সময় পোড়া মুরগি খাই নাই। মারে আমি তো বুঝছি তোর মনের কথা, কিন্তু দেখ আমাদের মতো গরিবদের এইসব পোড়া মুরগি। এবার বুঝছেন স্যার? আরে বাহ, আপনি তো ভালো একটা কাজ করছেন। আসলে এই যুগে এত ভালো মানুষ আছে, আপনাকে না দেখলে আমি বিশ্বাসই করতে পারতাম না। তবে ভাই ওই লোকটা অনেক সৎ, উনি চাইলে মানুষের কাছ থেকে সাহায্য নিতে পারতো, কিন্তু উনি কারো কাছ থেকে সাহায্য। ඒ වගේ මිනිස්සු කොච්චර ඇතිද යාළුවනේ? ඉතින් යාළුවනේ අපි මේකෙන් අවසන් කරුනේ. අපි මට කැමති නම් අම්මචි බලමු බලන්න ඒක. Ey, bandita, no la chinguen, ¿eh? Ya párenle, ya, porque si no, luego, ¿quién les va a hacer los videos, eh? Nomás vienen aquí bien pegaditos, a mí me quieren como tumbar, me quieren como aventar. කියනම්කෝ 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 අයියෝ අයියෝ ඒක නෑ යාළුවනේ අන්තිම වීඩියෝ එක නම් ටිකක් විතර හිනා ගියා. ඉතින් යාළුවනේ ඔන්න ඔය වීඩියෝ එකෙන් අපි අවසන් කරමු අපේ වීඩියෝ එක. ඉතින් ඔයාලා මට කැමති නම් හොඳයි කියන්න කමෙන්ට් කරන්න. ඉතින් තව ඕන නම් ඔයාලට මොනවද ඕනේ මොනවද දැනගන්න ඕනේ කියන්න මං ඔයාලට ඒක මම ඔයාලට දාන්නම්. දාන්නම්. ඉතින් යාළුවනේ ඔන්න ඔහොම තමයි අපේ Facebook එකේ වැඩේ ඉවර වෙන්නේ. ඉතින් යාළුවනේ ඔයාගේ වීඩියෝ එක හොඳයි නම් ඔයාලා හිනා වෙනවා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් යාළුවනේ මේ අඩුපාඩුවක් නම් පෙන්නා දෙන්න කියලා මං ඔයාලා සියලු දෙනාගෙන්ම ඉල්ලා සිටිනවා මේ වීඩියෝ එක බලන්න. ඉතින් යාළුවනේ අද දවසේදී මං ඔයාලට පෙන්නපු ඒවා හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම ෂෙයා කරන්නත් ඕන. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරන්නත් ඕන යාළුවනේ, අමතක කරන්න එපා. ඉතින් යාළුවනේ ඒ වගේම තමා මගේ YouTube channel එක හොඳ නම් කමෙන්ට් එකක් දාගෙන යන්න, ලයික් එකකුත් එක්ක. ඉතින් යාළුවනේ ඔන්න ඔහොම තමයි අපේ වැඩේ ඉවර වෙන්නේ Facebook එකේ වැඩේ. ඉතින් යාළුවනේ ඔබ හමු වුණ මම ඩේ ඔෆ් සංකලන. මම යනවා ආපහු දවසක අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. බයි.